මේ මිස් අරෝස් සර්ලගේ ගෙදරද? ඔව්. ආ මිස් මම හලකමන්දා හෝටලෙන් මං ආවේ සර්ට පොඩි තෑග්ගක් දෙන්න. තෑග්ගක්? ඔව් මිස්, අපේ හෝටලෙන් මාසෙක සැරයක් පොසපත් ඇතල ජයග්‍රාහකයෝ තුන්දෙනෙක් තෝරගන්නවා. අරෝස් සර් තමයි දෙවෙනි තැනට තේරුනේ. සන්තෝෂෙන් මේ තෑග්ග බාර ගන්න. එයා කාත් එක්කද එහෙ ආවේ? ඒ මිස්ගේ නම නම් අපි ළඟ නෑ. මොකද අපි ලියාගන්නේ සර්ලගේ විස්තර විතරයි. ඒ නිසා ඒ මිස්ලට නම් සැනසිලි තෑග්ගක්වත් ලැබෙන්නේ නෑ. මට හොයාගන්න පුළුවන්ද කවද්ද එයා එහෙ ආවේ කියලා? එතන තියෙනවා මිස් අවුරුද්දෙම සර් ආපු දවස් ටික. මේ හැම දවසකම ආවේ එකම ගෑණිත් එක්කද? මං මේ හෝටලේ වැඩට ආවට පස්සේ සර් ආවේ දවස් දෙකයි. ඒ දවස් දෙකේ ආවේ කෙල්ලෝ දෙන්නෙක් එක්ක. එක මිස් කෙනෙක් මිස්ගෙන් භාගයක් විතර කොට මිස් කෙනෙක්. අනිත් මිස් මිස් වගේ දෙකක් විතර මහත මිස් කෙනෙක්. අරෝෂ් තමුසේ මාව කෑවා. මං එහෙනම් ගිහිල්ලා එන්නම් මිස්. මේ තෑග්ග ලස්සනට පේන තැනකින් තියාගන්න. දෙව් පිහිටයි..